Hi friends, I think बाइक के पार्ट तोर फ्रेंड्स मैं गेम की नमक मुझे पार्ट नम दी हदाने हाई फ्रेंड्स मैं गेम की नमें मोटो रेसिंग मैं गेम के लिंक डिस्क्रिप्शन के लिंक क्लिक कर एमबीबीसी हर गेम का डाउनलोड करें क्या तीन डाउनलोड कर पास कहीं बैग इंटरफेस बला नमद इट पास मैं इंटरफेस तीन इतनी मेतनदी मेगोलो कगे मोटर सैकल के तोर गंटल हाई अभी एक मोटर सैकल बड़ा पुलवा मेक तौरकना मेक पाटक तौरक वेडी मेक कस्टम पाटा तीन अभी तौरक मेरे मेघल्लो समारे तेनो अभी मे दर क्लिक करना पाटे मे दर अभी पाट हम एक पाट तौरक सिद्ध तिंग क्लिक कर अवश्य पाटक लिंगड़ दूर कस्टम कर बेह तिंग अभी सामान्य पाटक मे दर तौर मे दर मे पाट तौरकना ओके क्लिक करना कंट्रोल ऑप्शन मार्क ऑप्शन कंट्रोल क्लिक करोडर कैरियर मोड दिखे प्ले कर कप स्टिक मेतन दिखे तीन कॉपी कपड़े मन अवलना कपे कॉपी कपड़ा तीन कॉपी बंद कपे दिखे मेक दिना लास्ट इतना कॉपी कप स्टिक रेडी अभी दिन मेतन पास अभी पाट मारकर वेडी अभी बैक मारकर मेरे स्टार्ट मेरे क्लिक करना आसम को एक अभी साइन रेस पास कर रेस नमक मेके रेस अभी पूर्व पैन फ्रेंड्स अभी प्रतिवादी अटे पैन रेस दी फ्रेंड्स गुडक विनोद गेम पूर्व स्क्रीन पेन गुडक ग्राफिक क्वालिटी का तीन अन्न मे अकाट पैं पर मोल गई आने मोल गई विती वादे थिंग मन चुट्ट कि पैंग विशेष मत आसते प्ले कर सामान्य प्रतिवाद पैंग गुड विनोदे अभी प्ले कर गेम गेम रूल से प्रश्न है अभी तीन अभी प्रतिवाद पैंग पैं पर प्रतिवाद अभी पैं दिन पे अभी क्रिकेट के लिए बैठे अभी पुलवा क्यू डब्ल्यू की मे कीज दिखे मेघ पैंग हंड हरी इधर पैंग दिन अभी पैं पर टैर के उदे काट के अंदर फ्रेंड्स पैंग मेरे पैंग रेस तीन फ्रेंड्स गुड फन गेम का ఏ కాలే మమ ప్లే కరుపు గేమ్ ఇక ఫై పైంగివ ఐ థింక్ సాధారణంగా గుడక్ హొంద గేమ్ ఇక క్లిక్ యాన పుల్ లో ఐ పిసి ఇక్కడ మే గ్రాఫిక్ క్వాలిటీ గుడక్ హొనై ఇకన హొంద క్లియర్ టెక్స్చర్స్ ఏం గుడక్ క్లాస్ అన్న హలల దినా వెలికిన మినిస్ తమ నికమ్ మొకద బోనిక్ కోగి ఇన్నో గరం గండబ ఇందా పైంగివ నే దొట హరి ఫ్రెండ్స్ దేవ గుడ తేనేది మేక గుడక్ దొరట లేసి గేమ్ ఇక థింక్ యాండి యాండి మేకి అమరుగతి వెడి వేనో मेके प्लेस वेडियन ऐ थिंक अब मे गेम प्ले करें क्या तीन इधर मेके टेक्स्टोर्स गुडक मन पेन वीडियो की टमाटर के फ्रेंड्स मेके वेगिंग दिन बैकने मेके सामान्य गुडक परस्थानी हेतु फ्रेंड्स मेके आदिश्वर पैंतर गुडक मे हेरवेम
අපේ බයික් එක කැරකෙනවා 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 බම්බරි වාගේ ඊට පස්සේ අපිට ගන්නවත් දෙයක් නැති වෙනවා ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් මේකේ ලිස් වෙන තැන් වැඩි ෆ්‍රෙන්ඩ්ස් ඒ කියන්නේ බයික් එකේ ටයර් එකත් එක්ක මේ ටෙක්ස්චර්ස් ගොඩක් දුරට ගැලපෙන ඒ කියන්නේ ගොඩක් දුරට අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන් විදිහට මේ කලාවල් තියෙන්නේ මේකත් චුට්ටක් ටෆ් එකක් තියෙනවා ඉතින් යන්නේ යන්නේ ඒකේ අමාරුව ගොඩට මේක ප්ලේ කරගෙන යද්දි තේරෙනවා අනිවාර්යයෙන්ම ඉතින් ගොඩක් දුරට මේ ගේම් එකේ ඔයගොල්ලෝ ප්ලේ කරද්දී ගොඩාක් වෙන්ගින් යන්නත් බෑ හැබැයි හෙමීට යන්නත් බෑ හෙමීටගේ ප්‍රතිවදින් ගුටි ගන්න වෙනවා එමෙ නැත්තම් උගෙන් පයින් ගන්න වෙනවා ඉතින් අපිට හරියටම මේ විදිහට දිනා ගන්න හැකියාවක් තියෙනවා ඉතින් අපිට සල්ලි නෙමෙයි දෙන්නේ ඈ සල්ලි නෙමෙයි දෙන්නේ දැන් මොනවා කරන්නේ සල්ලි නෙමෙයි දෙන්නේ අපිට දෙන්නේ පොයින්ට්ස් කියලා සාමාන්‍යයෙන් ලකුණු වගේ දෙයක් තමයි මෙතන හම්බෙන්නේ ඔන්න කප් එකක් කමන හොඳයි කෝපි ගන්න පුළුවන් ඉතින් මම මේ විදිහට යනවා මෙනු එකට ඉතින් අපි පළවෙනිය ගත්තොත් එහෙම නැත්නම් දෙවෙනිය දෙතුන් තව ගත්තොත් තුන්වෙනිය තුන් හතර තව ගත්තොත් එහෙම අපිට මේ විදිහට ගන්න පුළුවන් ऑप्शन मे मोटरसाइकिल अपडेट करना ऑप्शन मोबाइल मन क्यूवे कहीं तीर्मी पलवे गोलो दी पल बॉक्स दकी अन्दी मतलब देवनिया दुंगण बॉक्स फिले आई तुंगी दुंगो हर पास तुंगे बॉक्स फिले अंतिम बॉक्स फिले बॉक्स फिलता एंजिम अपडेट कर ट्रांसमिशन अपडेट कर मोबाइल मम वेडिंग अपडेट कर कैमती फ्रेंड्स हैंडलिंग फिजिकल ओके मित्र कपड़ा कॉपी बोंड ज्यूस मित्र हाट आप पुलवांग लंग गेम एंड मे गेम चुट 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 अमार बलवा मे गेम अमार मीडियम तौर बेह प्राक्टिस मोटिंग चुट चुट प्राक्टिस मेक अमार oops ayin yanda ka friends mara bangla di hari bombay ka type bombay mutai friends dekka de vechche de ma booking city ne me avastha vedi dunna ne de bain para avuda bain gewe kawada kila matak nae friends man harire note kare hai aur anda friends samne ne me karan wage bain demu onna meata bain parak roll una hari अभी क्यू एवं डब्ल्यू मेरे पैन पर्वे तय तक डांस करना फ्रेंड्स पैन पर अरे फ्रेंड्स मेरे प्ले कर गेम महात्म्या डबूत्ती वे पैन पर महत्व बंद पैन मे मैं पास करना अरे मेरे पास करना फ्रेंड्स पैन पर लंगटे पैन पर पैन पार दिखे चांस फ्रेंड्स बला सवाल वेगिंग पैन का चुटकाइन बैक पाक प्रतिवादी अभी पास बल पैन पार दिखाई बिते हर फ्रेंड्स वेडिया पैन के मिगल आया स्पाउन एवं मुनादर अट पैन का मम पैन का हर फ्रेंड्स पास करें फ्रेंड्स हर फ्रेंड्स पास कर पैन पार वेम अभी मेदा वेटनवाणी वेटना यह पुंची गेपे गुडकाय पास गुडा दग्न बत्ती उठा मीटर्स दिन दग्न बत्ती उठी मैं मीटर्स मीटर्स अड्डा फ्रेंड्स अभी सामान्य मेरे किए मीटर्स अड्डी अड्डा अड्डा तरह यह दूर दूर बड़ी अभी पारदीन संभावित मीटर्स पुलवंतर अड्डू करना बल फ्रेंड्स बला गेम चुट चुट हिरेन गति मे गेम पे पुलवा गेम बंके करे फ्रेंड्स मे पार डब्ल्यू एस डी तम एगुनी फ्रेंड्स तीन मे बग्यूरा गेम बग्यू की करंट
ඉතින් මේක PC bug එකක් කියලා නම් කියන්න බෑ මොකද මේක ගොඩක්ම සාමාන්‍යයෙන් ගොඩක්ම low end PC වලට හදපු game එකක්. ඉතින් ඒ අතින් බලද්දි මේ game එක ගොඩක් දුරට lag වෙන්න විදිහක් නැහැ සාමාන්‍යයෙන් අද කාලේ තියෙන PCs වලට. ඉතින් 2014 15 වගේ ආපු PC වලට අනිවාර්යයෙන්ම lag වෙන්නේ නැහැ. එතනින් එහාට ආපු කිසිම PC එකක් lag වෙන්න විදිහක්ම නැහැ. ඉතින් lag වෙනවා නම් ඒකට හේතුව ඕගොල්ලන්ගේ පරිගණකයේ නැමේ friends ප්‍රෝග්‍රෑම් කියනක දෙන්න. ඊට පස්සේ මොනවා ගොඩක් ස්මූත් මේක ප්ලේ කරන්න. හැබැයි ගොඩක් කලාවකට අපි මේක ප්ලේ කරද්දී මේ බග් එක දැනෙන්නේ නැහැ ෆ්‍රෙන්ඩ්ස්. මොකද අපි බයික් එක නෙමෙයි බලන්නේ ඉනවන්නේ. ගොඩක් කලාවකට අපිට බැලෙන්නේ පාර. ඉතින් අන්න ඒ නිසා මේකේ බග් එක ගොඩක් දුරට අපිට දැනෙන්නේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් පුළුවන් ඔයගොල්ලන්ට ගොඩක්ම හොඳට මේ ගේම් එක ප්ලේ කරන්න. ඉතින් ගොඩක් අය අහපු ගේම් එකක් තමයි low end racing game එකක්. කියන්නේ low end PC එක ප්ලේ කරන්න පුළුවන් හොඳ racing game එකක් කියන්න කියලා. ඉතින් low end PC එක ප්ලේ කරන්න පුළුවන් හොඳම racing game එක තමයි මේක. කියන්නේ සාමාන්‍යයෙන් මීට අතර හොඳ ඒවා තියෙනවා. මම එකින් එක අරන් යන්න. ඉතින් දැනට ගොඩක්ම low end PC එක පාවා ප්ලේ කරන්න පුළුවන් හොඳම game එක කියලා කියන්න පුළුවන් මේක. ඉතින් මම මේක අරන් යන්න හේතුව ඒක. ඉතින් ඕගොල්ලන්ට ගොඩක්ම කියන්නේ ගොඩක්ම low end PC එකක් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් 2GB 1GB RAM එකක් තියෙන. එහෙම නැත්නම් ඒ වගේ 1GB RAM එකක් 1GB RAM එකක් වගේ PC එකක උනත් ඔබන්ට ප්ලේ කරගන්න හැකියාවක් තියෙනවා. ඔන්න බලමු මම දැන් එන්ජිම අප්ඩේට් කරන්න යන්නේ. එන්ජිම වැඩ කරනවා. හරි. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ පුළුවන් මේ low end PC game එක ප්ලේ කරන්න. ඉතින් මේ game එක ඩවුන්ලෝඩ් කරන්න නම් අදාළ link එක තල්ලා තියෙනවා description එකේ. ඉතින් ඒ website එකේ නම අතින් ඔයගොල්ලන්ට සමහරවිට direct යන්න පුළුවන්. ඒක තමයි website එකේ නම www.myrealgames.com. ඉතින් මේ website එකට ගියොත් ඔයාලට ගොඩක් low end PC games බලාගන්න කියලා තියෙනවා. සාමාන්‍ය city racing, motor racing, sky track වගේ ගොඩක් games තියෙනවා. මම බඩබඩ කරලා නම කියද්දි කොහොමද කියලා ඔයාලට කල්පනා කරන්න තියෙන්නේ. මොකද මම මේ games තමයි පොඩි කාලේ ගොඩක් දුරට play කරේ. පොඩි කාලේ කිව්වේ ඒ කියන්නේ මම මේ ලැප්ටොප් එක ගත්තු අලුත. ඒ කියන්නේ අලුත් කාලෙම ගෙවෙද්දී මේ ගේම්ස් තමයි වැඩිපුරම ප්ලේ කරේ. ඉතින් ගොඩක් හොඳ ගේමින් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් low end PC වලට. ඉතින් ඕකට හිතෙන්න පුළුවන් මේක mini game එකක් නේද කියලා. ඔව් mini game එකක් තමයි. ඒ වුණාට friends වලට ගොඩක් ලොකු fun එකක් ගන්න පුළුවන්. මගේ අදහස පරණ කාලේ තියෙන ගේම්ස් වල ආතල් එක මේ කාලේ ගොඩක් දුරට ගන්න බෑ. ඒ කියන්නේ සාමාන්‍ය මම තියෙනනේ ගොඩක් අමාරු ගතියක් තියෙනවා friends. ඒ කියන්නේ මේ ගේම් එක ගොඩක් අමාරු නැති වුණත් සමහර ගේම්ස් තියෙනවා ගොඩක්ම අමාරු. ඉතින් ඒකෙත් පොඩි අදලයක් තියෙන කියලා මම කියන්න පුළුවන්. හොඳයි දැන් ඔයගොල්ලෝ කැරියර් මෝඩ් එක ගැන දන්නවා. දැන් බලමු මොකක්ද මේ ක්වික් රේස් කියන්නේ කියලා. මම දැන් මේ විදිහට ක්ලික් කරලා ගියොත් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ට්‍රැක් එක, එතකොට ලැප්ස්, එතකොට රිවර්ස් ඔන් ඔෆ් කරන්න පුළුවන්, එතකොට ඩිෆිකල්ටි එක හાર્ඩ්ද, ඊසිද, මීඩියම්ද, එතකොට රේසස් ප්‍රමාණය කී දෙනෙක් අපිත් එක්ක රේස් යනවද මේ හැමදේම අපිට එඩිට් කරලා තෝරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේකෙන් තමයි ක්වික් රේස් එකෙන් වෙන්නේ තියෙන පුළුවන් කැමති දිගට මැප් එකක් එහෙම තෝරගන්න. නමුත් සීසන් එක ගොඩක් තෝරගන්න හම්බ වෙන්නේ නැහැ. ඒ කියන්නේ ගොඩක් දුරට මේකේ සීසන්ස් ගොඩක් තියෙනවා. ඉතින් ඒ විදිහට ඔයගොල්ලන්ට සීසන් තෝරගන්න හම්බ වෙන්නේ නැහැ. මේක තෝරගන්න හම්බ වෙන්නේ ඔයගොල්ලෝ මේ විදිහට මේ කැරියර් මෝඩ් එක. මම මේ කැරියර් මෝඩ් එකේ ඔයගොල්ලෝ පුළුවන් තරම් ප්ලේ කරලා ටිකක් දුරට ඔයගොල්ලොන්ගේ ගේම් එක ප්ලේ කරලා ඉවර වුණාට පස්සේ තමයි මෙතන මේ ක්වික් මෝඩ් එකේ ඔයගොල්ලන්ට මේ සීසන් කියන එක අන්ලොක් කරගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් එතක ඔයගොල්ලන්ට සාමාන්‍ය මේ විදිහට කැමති මැප් එකක් මේ විදිහට තෝරගෙන ඔයගොල්ලන්ට ප්ලේ කරන්න. ඉතින් ඒත් එක්කම ඔයගොල්ලන්ට අවශ්‍ය රේසස් ප්‍රමාණය මේ විදිහට තෝරගන්න පුළුවන්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මොකක්ද හිතන්නේ අද වීඩියෝ එක ගැන? ඉතින් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න ඔයගොල්ලෝගේ අදහසක්. ඒගොල්ලෝ වීඩියෝ ගැන ලයික් එකක් දාන්න, ඒගොල්ලෝ මේ ෆිල්ටික් සිංගල YouTube channel එකේ හදන අපේ videos ඔයගොල්ලෝ ගාඩන් කියන ගන්න ෆිල්ටික් සිංගල YouTube channel එක subscribe කරලා ලයික් දෙන්න, bell එකේ all දෙලා අපිත් එක්ක දිගට රැඳිලා ඉන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක බලලා ස්තුතියි හැමෝටම, තාත්තගරිකේ ඔයගොල්ලන්ට සුබ දවසක්.